අපි වෙබ්සයිට් ඩිවලොප් කරද්දී අපි ගොඩක් වෙලාවට CSS Units පාවිච්චි කරනවා. ඒ CSS Units කියන්නේ pixels, rem, ems. අපි ගොඩක් වෙලාවට මොකක් එකේ විදිහටම අපි සයිට් එක හදන්න ගියාම අපිට අර මොකක් එකේ විදිහටම ආවහම ඒ ඇති ඩිසයින් එක හරි completed කියලා අපි එතනින් හරි කියලා අපි හිතා ගන්නවා. නමුත් අපි ඒ කරන වැඩේ හරිද? අපි හරිය CSS Unit එකද පාවිච්චි කරලා තියෙන්නේ? දැන හෝ නොදැන. කතා කරමු මේ ගැන. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා bell notification එකත් ඔබලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ CSS Units ගැන. බොහොම වටින මාතෘකාවක්. CSS Units. අපි හරියටම හරි unit එකද අපි use කරන්නේ. එන අපි යමු demo එකට. දැන් මම මේ demo එකේ තියෙන HTML page එකක්. මම div tags 3ක් පාවිච්චි කරලා තියෙනවා. paragraph එකක් දාලා තියෙනවා. හරිද? ඒකේ output එක තමයි මෙතන තියෙන්නේ. CSS එකක් දාලා තියෙනවා. මම එකම CSS එක තමයි මේ padding එකයි margin 0 padding 0 global select එකට දාලා තියෙනවා. මේ hero section කියන එකට විතරක් මම padding top and bottom දීලා තියෙනවා. එච්චරයි මේකේ දීලා තියෙන්නේ. හරිද? අපි කතා කරමු pixels කියන CSS unit එක ගැන. හරි. ඔයගොල්ලෝ දන්නවද මෙන්න මෙතන settings වලට යන්න පුළුවන් කියලා. settings වලට ගියාම ඕගොල්ලන්ට බලන්න පුළුවන් appearance කියන tab එකේ පල්ලහැට ගියාම තියෙනවා මෙතන font size කියලා. හරිද? හරි. ඒක ටිකක් ඔළුවේ තියාගන්න. ඕන දැන් මම පොඩි වැඩක් කරන්නයි යන්නේ. දැන් අපිට ඕන කරනවා කියලා හිතන්න මේ MCodes Frontend කියන මේ text එක පොඩ්ඩක් font එකක් දාන්න. හරි font එක assign කරන්න. දැන් හිතන්න මම දානවා font size එක 16 කියලා. ඔන්න 16 කියලා දැම්මා. මම මේක refresh කරන්න. වෙනසක් වුණාද? නෑ. මම මේක ගලවන්න. බලන්න මේක save කරා. බලන්න වෙනසක් වෙනවද කියලා. වෙනසක් වෙන්නේ නෑ නේ font එක එකමයි. ඒ මොකද? ඇයි එහෙම වෙන්නේ? දැන් මම font එක 16ක් දැම්මට කිසි වෙනසක් වුන්නේ නෑ. මං අර කලින් කිව්වනේ settings ගිහිල්ලා කතාවක් ගැන. settings වලට ගිහිල්ලා මෙතන මේ appearance එකේ click කරන්න තියෙන්නේ. click කරාම පල්ලහැට යන්න. හරිද? මේ window එකේ පල්ලහැටම ගියාම මෙතන තියෙනවා font size එකේ customize fonts කියලා. ඒකට click කරාම ඕගොල්ලන්ට බලන්න පුළුවන් standard font එක දීලා තියෙන්නේ 16යි කියලා. හරිද? දැන් බලන්න මෙතන මම මේ font size එක අඩු වැඩි කරනවා. අඩු වැඩි කරාම ඕගොල්ලන්ට පේනවද මේ ෆොන්ට් එක වෙනස් වෙනවා. හරිද? ඇයි මේවා දීලා තියෙන්නේ? දැන් හිතන්න ඕගොල්ලෝගේ යාළුවන්ගේ ෆොන්ට්ස් මේ ඕගොල්ලෝ යාළුවන් ගාව ෆොන්ට්ස් තියෙනවානේ. සමහර වෙලාවට ඕගොල්ලෝ ඒ යාළුවන්ගේ ෆොන්ට්ස් වල දැකලා ඇති ෆොන්ට් සයිස් එක වැඩි. ඒ මොකද ඒ අයට ඇහැට හුරු ඒ ෆොන්ට් සයිස් එක. සමහර අය ෆොන්ට් සයිස් එක අඩුයි. පේන්නේ නැති ගානට. මොකද ඒ ෆොන්ට් සයිස් එක තමයි එයා කැමති. ඉතින් ඒක ඇවිල්ලා user preference එක. ඉතින් මම කැමති නම් font එක ටිකක් වැඩි font එකක් පාවිච්චි කරන්න. මෙන්න මේ වගේ මම ඒක ඒ විදිහට මේ පාවිච්චි කරනවා. දැන් බලන්න මම මේක වෙනස් කරනකොට මම මේක පොඩ්ඩක් මෙහෙම ගන්නම්කෝ. මේක මම මේ පැත්තට ගන්නම්. මම මේක මේ පැත්තට ගන්නම්. හරිද? දැන් බලන්න මම මේක වෙනස් කරද්දී හරිද? මේක වෙනස් කරද්දි මගේ MCodes Frontend එක වෙනස් වෙනවා නේද? ඒ කියන්නේ මම මේ දාපු font එක වෙනස් වුණා. හරි. දැන් මම මේක මේ ගානට තියාගන්නම්කෝ. මේ තිබ්බ ගාන. හරිද? මේ තිබ්බ ගාන කීයද? 16. මේ standard font කියලා තියෙන්නේ 16. හරිද? දැන් මම CSS එකට ගිහිල්ලා මෙතනට දෙනවා paragraph එකට font size එක කීයක් කියලාද? 24ක් කියමුකෝ. 24ක් දෙනවා. මම මේක රිෆ්‍රෙෂ් කරනවා. හරිනේ. ප්‍රශ්නයක් නැහැනේ. හරි. දැන් මම මේ settings වලට ගිහිල්ලා වැඩි කරනවා. ඉස්සෙල්ලා වැඩි වුණා මතකයි නේද? දැන් මේක වැඩි වෙනවද? දැන් ඕගොල්ලන්ට පේනවද මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවයි කියලා? pixel value දුන්නොත් අපිට දැන් අපි තුමු user කෙනෙක් අපේ site එකට ආවහම ඒ pixel කොච්චර අඩු වැඩි කරලා අපේ settings හදලා තිබ්බත් වැඩක් නැහැ. අපි CSS ලියලා තියෙන්නේ pixel වලින් නම් font size එක. එහෙනම්
font size පාවිච්චි කරන්න එපා pixel වලින්. දැන් ඕගොල්ලන්ට පොඩි වැඩක් තියෙනවා. ඔයාලා වෙබ්සයිට් හදලා තියෙනවා නම් ඕගොල්ලෝ පෝර්ට්ෆෝලියෝ වෙබ්සයිට් හරි ඕගොල්ලන්ගේ ක්ලයන්ට්ලට වෙබ්සයිට් හදලා තියෙනවා නම් හොඳට බලන්න මේ ප්‍රශ්නේ ක්ලයන්ට් තමයි දැකලවත් නැති වෙදි ක්ලයන්ට්ස්ලා දන්නෙත් නැති වෙදි මේ ප්‍රශ්නයක් තියෙනවා කියලා ඕගොල්ලෝ මේක් ෂුවර් කරන්න pixel පාවිච්චි කරන්න එපා. හරි. එතකොට මොකද්ද පාවිච්චි කරන්න පුළුවන්? ඒක ඊළඟට කතාව. හරි. අපි ඊළඟට යමු. හොඳට මතක තියාගන්න pixel value දෙන්න එපා font size වලට accessibility issues හින්දායි. accessibility issue එක අපි අනිවාර්යෙන් address කරන්න ඕන එක. මොකද ඒක user ගෙන් user ට වෙනස් වෙන property එකක්. හරිද? හරි. දැන් ඊළඟට em කියලා එකක් තියෙනවා. මම මෙතනට දෙන්නම් 1em කියලා. මේ ඊළඟ unit එක. හරිද? 1em කියලා මම මේක refresh කරොත් මේ විදිහට පෙන්නනවා. හරි. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මම අර කලින් කිව්වා වගේම මම මේක අඩු වැඩි කරාම ඒක ප්‍රශ්නයක් නැහැ නේ. හොඳට තියෙනවනේ. හරි. ඒ කියන්නේ ඒක හරි කියන එකද? නැහැ. පොඩි දෙයක් තියෙනවා ප්‍රශ්නයක් හැටියට. ඒ තමයි හිතන්න දැන් මම මෙතන wrapper එකකුයි body content hero කියලා paragraph මෙතන ගොඩක් div structure එකකනේ මේ paragraph ඉන්නේ. හරිද? ඒ වගේ වෙලාවක අපි හිතමු මේ wrapper එකටත් මම දෙනවා font size එකක්. font size එක මම හිතමු 1em දෙනවා. ඊළඟ div එක මොකද්ද? body content. ඒක ඇතුලේ ඉන්නවා. hero section එකත් ඒකටත් මම දෙනවා. මේ හැම div එකටම මම දුන්නා font size එකක්. refresh කරා වෙනසක් වුණාද? නැහැ. ඔන්න හොඳට බලන්න. මම මේ wrapper එකට දෙනවා 2em කියලා. දැන් මම මොකද්ද කරේ? wrapper එක කොහෙද තියෙන්නේ? මෙන්න මේ MCodes එක උඩට parent කියලා මේ most parent wrapper කියන div එකට මම දෙනවා 2em කියලා. හැබැයි මගේ මේ paragraph එක මොකෙන්ද වෙන්න ඕනේ? 1em. මම දැන් මේක refresh කරනවා. මොකද වුනේ? දැන් මම මෙතන 1em නේද දුන්නේ? එයා මොකද මේ 2em ගත්තේ? ප්‍රශ්නයක් නේද? අපි inspect කරමු. ඉන්ස්පෙක්ට් කරපුවාමත් පෙන්නනවා 1em කියලානේ. හැබැයි මොකද වුනේ? මෙතන පොඩ පල්ලයට කියලා wrapper එකේ මේ 2em කපලා තියෙන. ඒ කියන්නේ මේක override වෙන්න ඕනනේ. නමුත් නෑ. em value එකක් පාවිච්චි කරනවා නම් font size වලට ඒක parent ගෙන් inherit වෙනවා කියලා කියනවා. ඒ කියන්නේ parent ගේ එක බලනවා ඒට අදාළව paragraph එක කියන්නේ එයාගේ child element එකක් තියෙනවනේ දැන් මේ paragraph එක එයා em කියලා එකක් නම් අපි assign කරලා තියෙන්නේ එයාගේ උඩට යනවා. එයාගේ තියෙන em එකක් නම් එයාටත් උඩට යනවා. එයාගේ em එකක් නිසා 2em කියන එක තමයි යනවා. ඒ කියන්නේ wrapper එකටම යනවා. ඒ value එක inherit වෙනවා. ඔයගොල්ලන්ට මතක ඇති ඔයගොල්ලෝ site හදාදී em වලින් සමහර වෙලට මේක ඔයගොල්ලෝ දැකලා ඇති. මොකද මේ font size එකක් වැඩි වෙලා තියෙන්නේ. අන්න ඒ වගේ. ඇයි මේ මම දාපු ෆොන්ට් එකට වඩා ලොකු ෆොන්ට් එකක් පේනවනේ. කොහොමද ඒක වෙන්නේ? ඒ parent ගෙන් inherit වෙලා child elementම ඒක යටටම යනවා. ඒක නිසා මෙතන em පාවිච්චි කරන්න බෑ. හැබැයි settings වල මම මෙහෙම අඩු වැඩි කරාම ඒක ලස්සනට වෙනවා. ඒකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි em පාවිච්චි කරොත් ඔය ප්‍රශ්නේ එන්නේ නැහැ. ඒ කියන්නේ මේ ප්‍රශ්නේ එන්නේ නැහැ. මේ ප්‍රශ්නේ accessibility ප්‍රශ්නේ එන්නේ නැහැ. හැබැයි ෆොන්ට් එක override වෙන්න පුළුවන්. හරි. තාමත් අපිට font size වලට හොඳ unit එක හම්බුන්නේ නැහැ නේද? හරි. ඊළඟට මම කතා කරන්න යන්නේ rem ගැන. හිතන්න මම මෙතනට දෙනවා value එක r කියලා. මෙයාටත් දෙනවා rem කියලා. මෙයාටත් දෙනවා rem කියලා. මෙයාටත් දෙනවා rem කියලා. මම මේක refresh කරන්න. දැන් බලන්න මොකද වුනේ කියලා. දැන් මට ඕන වෙච්ච 1rem එක වෙනවා. මේ 2rem එක නෙවෙයි. දැන් මම මෙයාට 2 කියලා දුන්නොත් බාන්න මේක ලොකු වෙලා අපේ. හරි. දැන් මම මෙයාට wrapper එකට 4 දීලා save කරලා run කරමු. මුකුත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ හොඳට මතක තියාගන්න. ඔයගොල්ලෝ site හදලා තියෙනවා නම් කාට හරි company එකේ හරි freelance site එකක් හරි client කෙනෙක්ට හදපු site එකක් මොන site එකක් හරි ඔයගොල්ලෝ pixel value එකක් use කරලා තියෙනවා නම් font එකට වහාම ඒක rem විදියට convert කරගන්න. මොකද කවුරු හරි user කෙනෙක් මෙන්න මේ විදිහට අඩු වැඩි කරොත් එයාට ලොකු අසාධාරණයක් වෙනවා අපේ site එකේ font change වෙන්නේ නැහැ. font size එක හදිසියෙ එයාට මේ අකුරු පේන්නේ නැත්තම් එයා ලොකු කරනවා මේ විදිහට. හැබැයි ලොකු වෙන්නේ නැහැ pixel තිබ්බට. em values පාවිච්චි කරොත් වෙන්නේ em values එක අර උඩ parent ගෙන් inherit වෙනවා child element. එතකොට child එකට මම පොඩි value එකක් දුන්නත් වැඩක් නැහැ.
parent ලොකු value එක assign කළා නම් child එකත් එනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න REM use කරන්න ඕගලන්ට හරි font එක display කරගන්න ඕනේ නම්. හරි. එතකොට හරි. ඊළඟ එක තමයි මම මේ font ටික මකලා දාන්නම්. මම හිතනවා ඒක ඕගලන්ට හොඳට මතක තියෙන්න ඇති කියලා. මොකක්ද use කරන්න ඕනේ font වලට? REM font වලට REM. හරි. එතකොට අපිට EM දැන් pixel වල ප්‍රශ්නයක් තියෙනවා. මොකද දැන් pixel අපිට ඒතකොට use හරි. අපි කතා කරමු pixel ගැන. pixel use කරන්න බැරිද? pixel use වෙන්නේ නැද්ද site වල? use වෙනවා. හැබැයි ප්‍රශ්නේ මොකද්ද? අපි හිතමු අපි දෙනවා padding margin. අපි ගමු දැන් font size අරුණුකොට අපිට padding margin කියලා තියෙනවානේ. padding margin වලට අපිට දෙන්න බැරිද? අපිට width height වලට එහෙම pixel value මෙන්න මේකයි කතාව. ඔයගොල්ලෝ දන්නවද එක එක displays තියෙනවා. ඒ කියන්නේ mobile වලට ඒකේ තියෙන pixel ratio එක එක device අලුත් වෙන device වල pixel ratio ඒ phone එකෙන් phone එකට වෙනස් වෙනවා. ඔයා 20 pixel කිව්වොත් ඒක තව phone එකක ඒක 40 pixel වගේ තියෙයි. තව phone එකක ඒක ඒ 20 කියලා define කරන එක හැබැයි එතනදි පෙන්නන්නේ 10 pixel වගේ width එකක්. හරිද? ඒකෙදි වෙන ප්‍රශ්නේ මේකයි. හිතන්න ඔයා button එකක් හදනවා. ඒ button එකට ඔයා width එකක් දෙනවා කියමුකෝ 60 කියලා. ඔයා assume කරනවා ඒ 60 pixel කියන්නේ ලොකු button size එකක් කියලා. නමුත් ඔයා ඇත්තටම මොබයිල් එක බැලුවොත් ඒ බටන් එක ඇඟිල්ල හරිනම් ඇඟිල්ල ඔබන්න පුළුවන් විදිහට බටන් එකක් තියෙන්න එපානේ. නමුත් නෑ. ඒක පොඩි බටන් එකක් විදිහට පේනවා. ඒ ප්‍රශ්නේ වෙන්නේ පික්සල් කියලා එකක් පාවිච්චි කරොත්. ඒක නිසා හොඳට මතක තියාගන්න. ඕගොල්ලෝ මේක හොඳට මතක තියාගන්න. REM values දෙන්න font වලට. pixel values දෙන්න යන්න එපා මොකකටවත්. ඕගොල්ලෝ EM පාවිච්චි කරන්න padding වලට. එතකොට මම මෙතන EM දැම්ම නම් padding වලට වැඩේ හරි. දැන් මම මෙතන hero section එකට මම දෙන්න EM value එකක්. ඔන්න 2EM. දැක්කද? දැන් මේ තියෙන 2EM කියලා. තව 2.1, 2.2, 2.3 ඔන්න ඔය විදිහට අපිට ලොකු ගණන් දෙන්න පුළුවන්. අපි 3 කියලා දෙමු. 4, 5, 6, 7 දැක්කද? මේ වැඩි කරගෙන යන්න පුළුවන්. අපිට EM values වල යන්න පුළුවන්. 0.3 ඒවත් දෙන්න පුළුවන්. 0.4, 0.5 අපිට point වලින් යන්න පුළුවන්. හරි. ඒක හොඳට මතක තියාගන්න. EM values දෙන්න padding, margin, width, height ඒ වලට EM වලින් යන්න. ඒතකොට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක EM උයි pixel වල ප්‍රශ්න වෙන්නේ අර padding margin වලට. අර මම කලින් කියපු එක එක phones වල laptops වල ඒ device වල තියෙන සමහර device වල resolution වැඩි. ඒ වගේ වෙලාවකට අපේ pixel ලොකු pixel ගානක් දුන්නට ඒකේ display වෙන්නේ පොඩි ගානක්. අන්න ඒ නිසා තමයි අපි මේ EM පාවිච්චි කරන්නේ ගොඩක්ම padding, margin, width, height ඕවලට. හරි. ඊළඟට අපි කතා කරමු viewport width VW කියන එක ගැන. හරි. අපි මේක refresh කරමු. හරි. දැන් හිතමු අපිට මේ hero section එකට මට තියෙනවා background color එකක් මම දැනට දෙන්නම්. මේ විදිහට මම මේක refresh කරන්නම්. දැන් ඕගොල්ලන්ට පේනවා මේ width එක මේ විදිහට. හරිද? දැන් මේක full width ගත්තා. මම මේකට border එකක් දාන්න. මම මේ viewport width එක ගැන තමයි මම මේ කියන්න යන්නේ. හරි. solid red. මේ බෝඩ් එකක් නම් පික්සල් විතර දැම්ම. ඒක එච්චර ප්‍රශ්නයක් නෑ. බෝඩර්ස් වගේ වලට width height වලට තමයි මම ගොඩක්ම EM පාවිච්චි කරන්න කිව්වේ. padding උයි margin උයි. දැන් මෙතන දැන් 100% width එකක් එනවා. ඔයගොල්ලෝ හොඳට මතක ඇති. div එකකට by default එක block level element එකක්. එතකොට full width එක ගන්නවා. එතකොට මට මේක වෙනම කියන්න ඕනේ නෑ width එක 100% ගන්න කියලා. හරිද? මොකද ඒක by default 100 තමයි. දැන් හිතමු මට මේක 50% එන්න ඕනේ. කියන්නේ මේ තියන එකෙන් හරි භාගයක් වෙන්න ඕනේ කියලා. හරිද? එතකොට මොකද වෙන්නේ? හරි භාගයකට මේක හැදුනා. හරි. දැන් මේ width එක percentage එකක් දුන්නාම ඒ කියන්නේ අපිට 100% එකක් දෙනවා නම් full width එක ඒකේ 50% කියන්නේ හරි භාගයක් full browser width එකකින්. හැබැයි ඊළඟ එක අපි හිතමු මේ paragraph එකේ මට වෙන්න ඕන width එක මේ browser size එකම එන්න කියලා. අපි හිතමු viewport width කියන්නේ ඒකට අපි තු 100 VW.
කියලා දීලා මම මෙයාට බෑග්ග්‍රවුන්ඩ් එකක් දෙන්නම් රෙඩ් කියලා දෙමුකෝ මොකක් වෙයිද කියලා බලමු. එයා මම දෙන 100 VW 100 VW කියලා රීෆ්‍රෙෂ් කරාම ඕගොල්ලන්ට පේනවද මේක ෆුල් ඇදුනා. මෙයා ඉන්නේ කාගේ ඇතුළේද? හීරෝ සෙක්ෂන් එක ඇතුළේ. 100% වෙච්ච එකේ 50% දැම්ම. හැබැයි මේක VW කියපු හින්දා එයා 100%ම එයා ගත්තා. view port එකේ පේන සම්පූර්ණ width එක අපි දෙන්න කිව්වා. 100% දෙන්න කියන්නේ. ඒක percentage කියලා නෙමෙයි VW කියලා. හිතන්න මම මේක VW නැතුව percentage එකක් විදිහට දුන්නා නම් ඕගොල්ලෝම කියන්න මට මොකක් වෙයිද මෙතනදී? රිෆ්‍රෙෂ් කරන්න කලින්. අන්න හිතා ගන්න පළමු මේකද වෙන්නේ කියලා. ඒක තමයි උනේ 100% කිව්වොත් එයා ගන්න එයාට කලින් parentගේ available width එකෙන් 100%ම ගන්න. එතකොට මම මෙයාටත් කිව්වොත් 50% ගන්න කියලා. හිතන්න මම රිෆ්‍රෙෂ් කරන කලින් මොකක්ද දෙන්න ඕනේ? මෙයාගෙන් කවුද? කොච්චර වෙන්න ඕනද? භාගයයි. අන්න ඒකයි. හැබැයි 50 VW කිව්වොත් මොකක් වෙයිද? හිතන්න 50 VW මොකක්ද වෙන්නේ? හිතුවනේ හරිනේ? අන්න ඒක. ඒ කියන්නේ viewport width එක මොකක්ද මගේ? මගේ viewport සම්පූර්ණ width එක මෙන්න මෙයා. මෙයා තමයි viewport width එක. සම්පූර්ණම එක. ඒකෙන් හරි භාගයක් තමයි මේක වෙන්නේ. හරි. ඔය කතාව තමයි අද අපිට viewport EM, REM, pixel ගැන CSS units අපි පාවිච්චි කරන CSS units ගැන idea එකක් තමයි ඔයගලන්ට දුන්නේ. හොඳට මතක තියාගන්න. මම summarize කරන්නම්. කවදාවත්ම font size වලට use කරන්න එපා pixel value එකක්. ඒක හොඳට මතක තියාගන්න. ඔයගොල්ලෝ දැනටත් projects වලට පාවිච්චි කරලා තියෙනවා නම් pixel value එකක් ඕගොල්ලෝ අනිවාර්යෙන් ඒක වෙනස් කරගන්න REM වලට. කවුරුවත් මේක දැකලා නැතුව ඇති. ඒක නිසා වෙන්නේ නැති කිසි ප්‍රශ්නයක් වෙලා නැති දැනටත් ඔයගොල්ලෝ හදපු site වලට. හැබැයි මේක issue එකක් වෙනවා accessibility හොඳට බලන රටකට නම් ඔයගොල්ලෝ website හදන්නේ. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න සමහර රටවල් වල මෙන්න මේ accessibility rules හරි තදයි. හරිද? එතකොට ඒ විදිහට site හදනවා නම් මේ accessibility හැමදේම අපි බලන්න ඕන. especially colors අපි පාවිච්චි කරන colors ගැන ඊට පස්සේ මේ තියෙන font sizes මොකද මේ font sizes වෙනස් කරන්න පුළුවන් කම තියෙද්දි අපි මේ pixel value දුන්නාම ඒගොල්ලන්ට ඒක කරගන්න බැරි වුණාම අපේ site එක පේන්නේ නැති වුණාම user කවදාවත් ඒ site එකට ආපහු එන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. මොකද site එකේ font එක පේන්නේ නැහැ කියලා. ඒක සමහරට ලේක ලෙඩක් කියලා හිතනවා. එතකොට ඒ site එකට ආපහු එන්නේ නැහැ. research එකක් තියෙනවා 80% usersලා site එක අවුල් නම් ආපහු එන්නේ නැහැ. ඒක නිසා ඒක හොඳට මේක් ෂුවර් කරගන්න. ඔයගොල්ලෝ site හදනවා නම් හොඳට මතක තියාගන්න font size REM use කරන්න, padding, margin, width, height, EM values use කරන්න. ඔයගලන්ට pixel values use කරන්න ඕන මේ borders වලට වගේ use කරාට කමක් නැහැ. ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද width height වලට අනිවාර්යෙන් EM වගේ එකක් දාන්න. මොකද EM වලට අපිට අර adjust කරන්න දෙයක් නැහැනේ settings වලින්. මොකද ඒ බල වෙනස් වෙන්නේ නැහැ. pixel value ප්‍රශ්න වෙන්නෙත් නැහැ. ඒක නිසා EM පාවිච්චි කරන අර විදියට REM use කරන්න font size වලට. හරි. එහෙනම් ඒක තමයි දවසේ වීඩියෝ එක. ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. channel එක subscribe කරන්න, bell notification එකත් ඔබන්න. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.